මොනවද කරන්නේ? කවි ලියනවා. ආහා ඔයා ගජමන් ඕනද? නෑ මම කැම්පස් එකක ඉන්නේ. කැම්පස් එකකද ඉන්නේ? මේ මැඩම් චිත්තපට කරදර කරන්න තියනවද? නේ නෑ මම බැලුවේ මේ ලස්සනට දිග ගවුමක් හැනගෙන මොනවද කරන්නේ කියලා. මොන කවිද ලියන්නේ මිස්? මම ලියන්නේ මැඩම් මේ එක කවි. මගේ බබාට කවි තමයි මම ලියන්නේ. එහෙමද? මගේ බබා නිදි කවි ලියන්නේ මම. නිදි වෙලාවට කවි ලියනවද? ඔව් මම. දැන් මේ මම කැම්පස් එකේ ඉන්නේ. දැන් මේ පොත කියන්න පුළුවන් බබා ලාවට ගිහින්. ඔව්නේ. මැඩම් මේ මම පස්සේ කෝල් කරන්න. ඕකේ. බයි. බයි. සයිකල්ස් දෙන්න බැරි කෝල් එකෙන් ඉන්නේ. ඒකනේ හරි එහෙනම් කවි ලියන්නකෝ ඔයා. බයි. බයි. කියන්න.